අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රසකාරක කිසිම දෙයක් නොදා රෙස්ටුරන්ට් රසටම චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්නේ කොහොමද කියලා. රසකාරක මුකුත් දාන්නේ නැහැ කියලා මේ රයිස් එකේ රසයේ කිසිම වෙනසක් නැහැ. ඒකට හේතුව මම වීඩියෝ එකේ ඉදිරියට කියන්නම්. මම අද මේ රයිස් එක හදන්නේ එක්කෙනෙකුට ප්‍රමාණවත් තරම. ඉතින් ඔයාලට පුළුවන් මේ අමුද්‍රව්‍ය අඩු වැඩි වශයෙන් අරගෙන ඔයාලට අවශ්‍ය ප්‍රමාණය හදාගන්න. මුලින්ම අපි බලමු මොනවද මේකට අවශ්‍ය වෙන්නේ කියලා. මම මෙතන අරන් තියෙනවා ගෝවා. ගෝවා තමයි රයිස් එක රස කරගන්න ප්‍රධානම අමුද්‍රව්‍ය විදිහට ගන්නෙ. ඉතින් ගෝවා ටිකක් වැඩි වෙන්න දාගත්තම රයිස් එකේ රසතාව ඉස්මතු කරගන්න පුළුවන්. මම ගෝවා ග්‍රෑම් 200ක් වගේ මෙතන අරන් තියෙනවා. ඊළඟට මම ලීක්ස් අරන් තියෙනවා. කඳ කොළ වෙනම තමයි මම අරන් තියෙන්නේ. මෙතෙන්දි රයිස් එක හුඟක් රස කරගන්න තව ටිප් එකක් තමයි ලීක්ස් කොළ පුළුවන් තරම් අඩු ප්‍රමාණයක් දාගන්න එක. වැඩි ප්‍රමාණයක් ලීක්ස් කඳ කොටස එකතු කරගන්න එක. ලීක්ස් කොළ වෙනුවට ඔයාලට ලුණු කොළ උනත් ගන්න පුළුවන්. ඊළඟට මම කැරට් අරන් තියෙනවා. මම මෙතන කැරට් ග්‍රේට් කරගෙන අරන් තියෙන්නේ. ඊළඟට කරපිංචා කුරුඳු පොතු දෙකක් වගේ එන සාලට දෙකක් විතර මම මෙතන අරගෙන තියෙනවා. ඒ වගේම ඉඟුරු සුදුරුණු පේස්ට් මේ සැඳි එකමාරක් මම මෙතන අරගෙන තියෙනවා. ඊළඟට චිකන් ටිකක් ගැඹුරු තෙලයේ බැදගෙන මම අරන් තියෙනවා. පුංචියට කපාගෙන චිකන් කෑලි වලට මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, ලුණු කුඩු ටිකක් දාලා පැය භාගයක් විතර සීසන් කරලා ගැඹුරු තෙලයේ බැදගෙන තමයි මම අරගෙන තියෙන්නේ. කුඩාවට කපාගත්ත සොසේජස් ටිකකුත් ගැඹුරු තෙලයේ බැදගෙන මම අරගෙන තියෙනවා. ඊළඟට බිත්තර දෙකක් මම අරන් තියෙනවා. ඊළඟට මම බත් අරන් තියෙනවා. ඔයාලට මේකට බාස්මති වුණත් ගන්න පුළුවන්. මම අද කීරිසම්බ අරන් තියෙන්නේ. බෙරි නොවෙන වතුර තියාගෙන උයා ගන්න. ඒ වගේම බත් එක මම ෆ්‍රිජ් එකේ පැය භාගයක් විතර තියලා තමයි රයිස් එක හදන්න අරන් තියෙන්නේ. ෆ්‍රිජ් එකේ තියලා ගත්තම බත්තට එකිනෙකට ඇලෙන ගතිය අඩු වෙලා රයිස් එකට රස වගේම ලස්සන පෙනුමකුත් එකතු වෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. භාජනයක් ලිපේ තියලා මම තෙල් මේස හැඳි 3ක් එකට දාගන්නවා. තෙල් රත් වුණාම කරදමුංගු ඇට ටික කුරුඳු පොතු ටික දාගන්නවා. දැන් මම මේකට ඉඟුරු සුදුරුණු පේස්ට් එකත් එකතු කරගෙන රන්වන් පාට වෙනකල් බෙද ගන්නවා. ඉඟුරු සුදුරුණු ගොඩක් කර වෙන්න දෙන්න එපා. එතකොට රයිස් එකේ සුවඳ වගේම රසයත් අඩු වෙනවා. ඊළඟට මම මේකට බිත්තර දෙක එකතු කරගෙන ස්ක්‍රැම්බල් කරගන්නවා. දැන් මම මේකට ගෝවා ටික කරපිංච ටික එකතු කරගන්නවා. දැන් විනාඩි 3ක් විතර මේක ඉදෙන්න දෙන්න ඕනේ. ගෝවා ටික ටිකක් ඉදෙද්දි මම ලීක්ස් කඳ කොටස එකතු කරගන්නවා. දැන් මම මේකට කැරට් ටික එකතු කරගන්නවා. දැන් විනාඩි 3ක් විතර මේක ඉදෙන්න දෙන්න ඕනේ. දැන් මම මේකට ලුණු තේ හැන්දක් එකතු කරගන්නවා. මේකට ලුණු ටිකක් වැඩිපුර එකතු කරගන්න. මොකද අපි රසකාරක සෝයා සෝස් එහෙම දාන්නේ නැති නිසා ලුණු රස ගන්න ලුණු ටිකක් වැඩිපුර දාගන්න ඕනේ. ඒ වගේම චිකන් ටිකයි සොසේජස් ටිකයි එකතු කරගන්නවා. දැන් විනාඩි 3ක් විතර මේක ඉදෙන්න දෙන්න ඕනේ. දැන් මම බත් ටික එකතු කරගන්නවා. මම මෙතනදී ආයෙම ලුණු තේ හැටි භාගයක් වගේ එකතු කරගන්නවා. දැන් මම විනාඩි 5ක් විතර මේ බත් එක හොඳටම ෆ්‍රයි කරගන්නවා. බත් එක ෆ්‍රයි වෙන තරමට තමයි රස වැඩි වෙන්නේ. අන්තිමට මම ලීක්ස් කොළ ටික එකතු කරගන්නවා. ඔන්න දැන් මගේ රසමරස රයිස් එක රෙඩි. ඉතින් ඔයාලත් මේ රෙසිපි එකට කැමති වෙන්න ඇති කියලා මම හිතනවා. ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලලා හොඳද නරකද කියලා පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ රසමරස රෙසිපි එකක් අරන් ආයෙමත් ඔයාලා ළඟට එනකල් මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.